නොනි අයියේ. ඉතින් මොකද වෙන්නේ? මොකද වෙන්නේ? දැක්ක අල්ලනවා. ඉතින් අයියෝ ඔයාව දැක්ක කල් ඕනේ එන කාලෙන් පස්සේ නේ. කොහේ ගියත් ඉස්සර පාක්ද බීච්ද මියුසිකල්ද කොහේ ගියත් ඔයා හම්බ වෙනවා. දැන් නම් ලේසියෙන් හම්බ වෙන්නේ නෑ අප්පා. මොකද? අඩේ ඕනේ. දැන් දනේ. දැන් පස්සේ ඉතින් ඔක්කොම වෙනස් වුණා කොල්ලෝ ඉතින්. ෆැමිලි එක බලා ගන්න ඕන රෙස්පොන්සිබිලිටිස්. ඒකත් කාලයක් තමයි ඉතින්. ඔව් අයියේ වගකීම් ගන්න කාලෙත් හරි. දැන් මටත් බඳින්න වයසක් ඇවිල්ලා තියෙන මටත් දැන් බඳින්න ඕන. ඒ අස්සෙන් අපි ගෙදර උනුත් කියන බැඳපන් බැඳපන් කියලා වද දෙනවා. මට ඔයාගෙන් අහන්න ප්‍රශ්නයකුත් තියෙනවා ඒ අස්සෙන්. දැන් මට ප්‍රශ්නේ තමයි ලව් මැරේජ් ද හොඳ අරේන්ජ් මැරේජ් ද හොඳ? මල්ලි උඹ මැරෙන්න කියලා තීරණය කරායින් පස්සේ උඹ බෙල්ල වැල දාගෙන මැරුණත් එකයි වහ බිල මැරුණත් එකයි..